नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ए भाग्यवत्तु अरहत्तु सबविम पिहिटक नति निसा पिहिटक नति बव नोंदन्नाकम कियन महा अनारक्षित करुण निसा मे कोई करुण निसा सबविम अनारक्षितो सिटन सत्याट सबैम आरक्षाव पिनिस अनंत दुग्गेन बुदुबावट पमिन अपट पिहिट पिनिस मे धर्मे देशना कलावु सियल दुख दुरुकरन सद्धर्म मंत्रे देशना कलावु मागे बुदुपियानन हांसेट नमस्कार करमी नमस्कार वेवा। अति उत्तमनीय पांसेय पनस जातक पुत्त हांसेगे अनुहायविनी तेलपत्त जातक देशनाव समतित्तिकं अनवशेषकं तेल पत्तं यथा परिहरेय एवं सचित्त मनुरक्के पत्तयानु दिशं अगत पुंबन्ति। तेरुम मुविट दक्वा पिरुन तेल पात्रे एतेल नुवेगिरने से गेने अन्नेद पेर नोगिय दिशावट यनु कमत्ते स्वकीय सित विसरयानुंदी आरक्षा करन्नेय। वस्तुकाम क्लेशकाम मे लोकेट आयति देवल वस्तुकामयंगे आरक्षाव पिनिस लोकया विसिं नोयिक सेप्पु अगुल पेट्टगां मे आदिय सकस करगिन तियनवा। जीवित आरक्षाव पिनिसत् नोयक आरक्षक विधिविधान लोकया विसिं कालिं कालेट दियुन करगिन विनाश करगिन यानवा। नमुत् यम किसी के नेक में दहमतुल तमांगे सिद्ध पिहिटवा नत्नाम कोई तरंग आरक्षावत तियनवा कियागन हितुवत कोई तरंग आरक्षक विधिविधान में दहिटियात हो सबैम अनारक्षिताई। दहमतुल नोपिहिट सित सबैम अनारक्षित स्वभावेकमाय पावतिन्ने। यम के नेट पुलुवान्नाम मे दहमे आरक्षाव पिनिस हेतुवेन ए श्री सद्धर्मे श्रवणय करन्नट श्रवणय करला दरागन हसरेन्नट ओहु कुमन आरक्षावक नतु हिटियत ओहु दहम विसिम्म आरक्षा करनवा। ओगे आरक्षाव ए रकगत्त सितमाय एवन्नो सित रकगनीमे अति उत्तम मार्गी कियादेन मे श्री सद्धर्मे मे मोहतेदी श्रवणे करन्नट तरं वासनावंतु पिंवत्नि। अपि दैन सूदानं वन्नी तेलपत्त जातक देशनाव श्रवणे करन्नट। हित विसरयन हित पालने करगन्न बेरि कौरु कौरुत् मे जातक देशनाव हुंदिं श्रवणे करगेन तमंगे हितट गत्तोत् गोडाक कल्पना करला हिते मनविं तहवुरु करगत्तोत् ए जीवित सार्थक करगन्न मेयिन लबेन उपकारय कोयकेकिन मत नलबेन तरं देवियां मरुं ब्रह्म्यां सहित लोके मीट वडा मार्गयक् कियल देन्न पुलुवं केनेक् नहे। सम्मा सम्बुद्धवरुम देशना कल सितरक गनीमे मार्गे मनवेन विस्तर करन मे जातक देशनाव अपि कवुरुत् अवदानेन श्रवणय करन्नट ओने। मुलिम अपि सुबुरुदु परिदिमे वचनार्थत केटियं हो विमसा बैलुवत् समतित्तिकं अनवशेषकं कियला संदहं वुना। समतित्तिकं कियला कियन्ने अतुलतिं मुवेट दक्वा पिरुन कियन एक। अनवशेषकं कियला कियन्ने नोवैगिरेनसे नोपेरी अनसे कोट कियन अर्थय। इतिं तेलपत्तं यथा परिहरेय ए विधियट मुवेट दक्वाम तेल वलिं पिरिच्च नमुत् नोवैगिरेन ए वगे तेल पात्रयक् कोई आकारेंद तेल नवगिरिन नम परिहरने करानट ओने। पत्यानो दिशां अगत पुब्बांती संसारे कुमन कुमन दिशावल्ट गीलती बुनात कुमन कुमन अंदमे प्रदेश रटराज्यवल अविदलाती बुनात संसारे किसीम दवसक नोगिया
මේ නිවන කියන දිශාවට යනු ඒ කැමැති කෙනා අර තෙල් පාත්‍රය ආරක්ෂා කරනවටත් වඩා බොහෝම පරිස්සමෙන් ඒවං සචිත්ත මනුරක්කේ තමන්ගේ සිතත් ආරක්ෂා කරන්නට ඕනේ කියලා මේ වචනාර්ථ තුලින් දැක් ගන්න පුළුවන්. පින්වතුනි මේ විදිහේ ගාථාවක් මහා කාරුණික බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුනේ ඇයි? ඒ සඳහන් වෙන වර්තමාන හා අතීත කතාවන් දැන් අපි විමසා බලමු. මහා කාරුණික ශාන්තනායක බුදු පියාණන් වහන්සේ සුම්හරට සේනක කියන නියංගමේදී දේශනා කළ ජනපද කල්යාණි සූත්‍රය අරබෙහා දෙවරම් මෙහෙරේ දේශනා කර ජාතක දේශනාවක් තමයි මේ තේලපත්ත ජාතක දේශනාව කියලා කියන්නේ. ජාතක අට කතාවන්හි සඳහන් වෙනවා මේ ජනපද කල්යාණි සූත්‍රය ගැන යම් තාක් විස්තරයක්. එයත් අපි යම් තරමක් හෝ දැනගත්තොත් තමයි මේ වචනාර්ථයන් හොඳට තේරුම් ගන්නට පුළුවන් වන්නේ. මොකද මේ ජනපද කල්යාණි කියන කෙනා නර්තනයේ දෙන තැනකින් මේ තෙල් පාත්‍රය අරගෙන යන්නට වෙන්නේ. ඉතින් මෝහයට දක්වා පිරිච්ච තෙල් පාත්‍රයක් ඒ වගේ තැනකින් අරගෙන යනකොට ඇතිවෙන දුෂ්කරතා කොයිතරම්ද කියලා තේරුම් ගන්න නම් මේ දහමෙහි ජනපද කල්යාණිය කොයි වගේ කෙනෙක්ද කියලා සඳහන් වෙන විස්තරයක් දැනගන්න වටිනවා. පින්වතුනි ජනපද කල්යාණිය කියලා කියන්නේ සවදෑරුම් සිරුරු දෝෂයන්ගෙන් මිදිච්ච කෙනෙක්. ඒ වගේම පස්වදෑරුම් ගුණයන්ගෙන් යුක්ත කෙනෙක්. සවදෑරුම් සිරුරු දෝෂයන්ගෙන් මිදුණා කියන්නේ මේ ජනපද කල්යාණිය බොහොම මහත කෙනෙක් නෙමෙයි. ඒ වගේම බොහොම කෙට්ටු කෙනෙකුත් නෙමෙයි. බොහොම සුදු, බොහොම කළු, ඔය දෙකත් ජනපද කල්යාණිය තුල නැහැ. ඒ වගේම ගොඩාක් උස, ගොඩාක් මිටි කෙනෙකුත් නෙමෙයි. ඔය සියල්ලම අතර ඉන්නේ. මිනිස්ය වර්ණයේ ඉක්මවා ඒ දෙවියන්ගේ තත්ත්වයට දිව්‍යමය වර්ණයකින් යුක්ත කෙනෙකුත් නෙමෙයි. ඉතින් මේ වගේ ඒ සවදෑරුන් සිරුරු දෝෂයන්ගෙන් මිදෙච්ච ජනපද කල්යාණිට පංච කල්යාණියක් තියෙනවා. ඒ කියන්නේ ඇය පංච කල්යාණෙන් යුක්තයි. පංච කල්යාණේ කුමක්ද කියලා අපි විමසා බලනකොට චවි කල්යාණිය, මාංශ කල්යාණිය, නක කල්යාණිය, අට්ටි කල්යාණිය, වයෝ කල්යාණිය කියන මේ පහ දැනගන්නට පුළුවන්. පින්වතුනි චවි කල්යාණිය කියන්නේ මොකද්ද? ජනපද කල්යාණයේ සිරුර පුවක් මලක් වගේ කියලා කියනවා. ඒ කියන්නේ පුවක් මලක පැහැය. එහෙම නැත්නම් මේ රන්වන් පැහැය කියලා. කොහොම රන්වන් පැහැයෙන් බබලන සිරුරක් තමයි ඇයට තියෙන්නේ. ඇය යම් තැනක ඉන්නවා නම් දොළොස් රියනක් ඒ අවට ප්‍රදේශයේ පහනක් දැල්වන්න අවශ්‍ය වන්නේ නැහැ. ඒ තරම් සිරුර ආලෝකයි. ඇගේ සිරුර බොහොම මේ ලාකඩ වලින් මැන්දා වගේ කියලා කියනවා. බොහොම පිරියංකරා වගේ, වාත්තු කලා වගේ බොහොම දිලිසෙන සිරුරක් තමයි ඇයට තියෙන්නේ. රන්වන් පැහැය යුක්ත දිලිසෙන ශරීරයක් තියෙන ඇගේ මේ ඒ සිරුරෙහි ඒ ලස්සන විස්තර වෙනවා චවි කල්යාණයේ හැටියට. මාංශ කල්යාණය බොහොම පිරිපුන්, බොහොම සිනිඳු, දහස්වරක්කේ පෙළූ කපුපුළුන් වගේ. ඒ කියන්නේ බොහොම ඉතාම සිනිඳු ඒ මස් වලින් යුක්තයි. බොහොම සිනිඳු ශරීරයකින් යුක්තයි. හැමතැනම මසින් පිරලා තියෙනවා. මස් වලින් පිරිපුන් නමුත් ඉතා මහත නැති. බොහොම සිනදු මේ මාංශයන්ගේ යුක්ත මේ ජනපද කල්යාණිය මාංශ කල්යාණියනුත් යුක්ත වෙනවා. ඒ වගේ තමයි ඇයට තියෙනවා මේ අට්ටි කල්යාණිය කියලා. අට්ටි කල්යාණිය කියලා විස්තර කරන්නේ මොකද්ද? ඇයගේ දත් බොහොම සුදුයි. එක දතක් අනිත් දතකට අසමාන නැහැ. බොහොම සමානව පෙළට පිහිටලා තියෙන හරියට දියමන්ති මාලයක් වගේ කියලා විස්තර කරනවා. ඒ විතරක් නෙමේ, ඇගේ ඒ කල්යාණයන් අතර තියෙන තවත් කල්යාණයක් තමයි වයෝ කල්යාණය කියලා කියන්නේ. වයෝ කල්යාණය කියන්නේ ඇයට අවුරුදු 120ක් වත් 16ක වැනි පෙනුමක් තමයි පවතින්නේ. කෙසි දෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඇගේ වයෝ කල්යාණය හැටියට ඒ තවත් කල්යාණයක් තියෙනවා. ඒ වගේම නක කල්යාණිය ඇගේ මේ නියේ මස් එකතු වෙන තැන හරියට ලාක්ෂාපිරේ වගේ බොහොම ලා රන්වන් පැහැයක් පවතිනවා. නියපොතු බොහොම සුදු පාටයි. මසෙන් නියපොත්ත වෙන් වෙන තැන් ඉතාම සුදු පාටයි. මේ විදිහේ කිසිම ආකාරයක සැරසිල්ලක් අමුතුවෙන් කළ යුතු නැති බොහොම ලස්සන නියපෙලක් තියෙනවා.
දත් පෙළක් තියෙනවා. සිනිඳු මස් වලින් යුක්තයි. රන්වන් පාටින් යුක්තයි. ඒ විතරක් නෙමෙයි, කොයිතරම් වයසට ගියත් ඒ වයස පෙනෙන්නේ නැහැ. ඇගේ රැලි වැටෙන්නේ නැහැ, කෙස් පැසෙන්නේ නැහැ. ඒ වගේම තමයි ගොඩක් උස නැති, මිටි නැති, මහත නැති, කෙට්ටු නැති, කළු නැති, සුදු නැති. බොහෝම ලස්සන පැහැය යුක්තයි. නමුත් දේවතාවියන්ගේ වර්ණයටත් සමීප වෙලා නැහැ. මේ ආදී අලංකාර රූපශ්‍රීයකින් බබලන කෙනෙක් තමයි ජනපද කල්යාණී කියලා කියන්නේ. ඒ වගේම ඇයට තියෙන තවත් නමක් තමයි පරම පාසාවිනී කියලා. මොකද මේ පුරුෂයන් ඇය හොයාගෙන එනවා. මොකද පුරුෂයන්ව ආකර්ෂණය කරගන්න ඕනේ. ඒ මිනිස්සුන්ගේ සිත් ඇදබැඳ ගැනීමට අවශ්‍ය කරුණු සියල්ලක්ම ඇය සතුව පවතිනවා. නර්තනය, ගායනය, සිනහව, ඒ සිත් ඇදබැඳ ගන්නා සියලුම කරුණු වලින් මේ ජනපද කල්යාණී යුක්තයි. ඉතින් මේ වගේ කෙනෙක් තමයි ජනපද කල්යාණී කියලා කියන්නේ. බුදු පියාණන් වහන්සේ මේ ජනපද කල්යාණී සූත්‍රය අරබයා භික්ෂුන් වහන්සේලාට කරන උපමාව තමයි. මේ වගේ ජනපද කල්යාණියක් යම් කිසි දැනකට එනවා. එතන නර්තනයක් යෙදෙනවා කිව්වහම අනාරාධිතවම බොහෝ පිරිසක් එනවා. ඇය නර්තනය යෙදෙන වෙලාවේ දහසක් සළු අහසට එසවෙනවා. ඇයවත දසතිම ප්‍රීති ගෝසා ගලාගෙන එනවා. ඉතින් මේ වගේ කෙනෙක් තමයි ජනපද කල්යාණී කියලා කියන්නේ. මේ වගේ ජනපද කල්යාණිය ඔයි විදිහට නර්තනය දෙන ස්ථානයකින් රජතුමා දඟගෙයින් නිදහස් කරපු ජීවත් වෙන්න කැමති, සැප විඳින්න කැමති ඒ සිරකරුවෙක්ව අරගෙන එක වදකයකට නියම කරනවා මොහුගේ පස්සෙන් කඩුවක් අරගෙන යන්න. එහෙම ඒ වදකයෙක් නියම කරලා අර පුරුෂයාගේ අතට පාත්‍රයක් දෙනවා මුවවිට දක්වා තෙල් වලින් පිරිච්ච. පොඩ්ඩක් හෙල්ලුණොත් තෙල් වගිරෙන්න පුළුවන්. මේ වගේ තෙල් වලින් පිරිච්ච පාත්‍රයක් මේ සිරකරුවා අතර දීලා බින්දුවක් හරි හැලුවොත් එහෙම හිසගසා දමන්න කියලා වදකයෙකුත් පනවලා අර සෙනග මැද්දෙන් යන්න අන කරනවා. මොකද මේ සෙනග මැද්දෙන් තමයි ඒ ගේට්ටුව වෙත යන්න තියෙන්නේ. ඒ ගේට්ටුවෙන් මොහු පිට වෙන්න ඕනේ මේ සෙනග අතරින් ගිහිල්ලා. ඉතින් ඒ වගේ මහා සෙනගක් දඟලන, ඒ වගේම කෝලාහල කරන ඒ වගේ ස්ථානයකින් තමයි මොහු තෙල් බින්දුවක්වත් හලන්න නැතුව යන්න ඕනේ. බුදු පියාණන් වහන්සේ දේශනා කරන මහණෙනි, ඒ පුරුෂයාට සිතක්වත් ඇති වෙනවද ඇස් ඔසවලා අර ජනපද කල්යාණී දිහා බලන්න? නැහැ ස්වාමීනි කියලා ප්‍රකාශ කරන. මොකද ජනපද කල්යාණියට වඩා මොහුගේ ජීවිතය මොහොට වටිනවා. මොහු පොඩ්ඩක් හරි අවධානය යොමු කරලා වෙනතක් බැලුවොත් එහෙම තෙල් බින්දුවක් හරි හැලෙන්න පුළුවන්. එහෙම වුණොත් ඒ ක්ෂණෙම මොහුගේ හිස ගසා දැමෙනවා. මොහු කොහොමාරි එතනින් යනවා. ඒ වෙලාවේ භික්ෂුන් වහන්සේලා ප්‍රකාශ කරන මේ උපමාව අහගෙන ඉඳලා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ පුරුෂයා කරී ඉතා ආශිර්වාදයක්. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන මහණෙනි, නෑ ඒ පුරුෂයා කරේ ආශිර්වාදයක් නෙමෙයි. මොකද වදකෙක් හිටියා පස්සෙන් හොට හැම වෙලාවෙම කරුණු කාරණා කියලා දෙන්නේ. ඔහු බය කරන්නේ. නමුත් මේ පෙර නුවණැත්තෝ ඔය කිසි දෙයක් නැතුව මහා බාධක වලින් ගැලවිලා තමන්ගේ අරමුණු ජයගත්තා, ඉලක්කේ ජයගත්තා කියලා දේශනා කරාම මේ භවයෙන් වෙහිච්ච සිද්ධිය නොදන්නා භික්ෂුන් වහන්සේලා, අනේ ස්වාමීනි කුමක්ද සිද්ධිය, අපි දැනගන්න කැමැටි, අපට ප්‍රකාශ කරන්න කියලා ඉල්ලා හිටිනවා. ඒ වෙලාවේ මේ ශ්‍රවණය කරන අපි ඇතුළු මේ සියලුම දෙනා කෙරේ මහා කරුණාවෙන් බුදු පියාණන් වහන්සේ මේ අතීත කතාව දේශනා කරනවා. පින්වතුනි, අතීත කතාවට අනුව පෙර බරණැස් නුවර ඒ රජ කරපු බ්‍රහ්මදත්ත රජතුමාට දරුවන් සිය දෙනෙක් හිටියා. මෙයින් බාලම කෙනා හැටියට තමයි අපේ බෝධිසත්වයන් වහන්සේ උපත ලබන්නේ. මේ රජමාලිගාවේ පින්වතුනි පසේ බුදුරජාණන් වහන්සේලාට නිතිපතා දාණය පිළිගන්නනවා. මේ බාලම පුතා කල්පනා කරනවා, නැත්නම් අපේ බෝධිසත්වයන් වහන්සේ කල්පනා කරනවා, දැන් මේ වගේ සහෝදරයෝ සිය ගාණක් ඉන්නකොට මං කොහොමද රජබවට පත් වෙන්නේ? මට රජකම ලැබෙන්නේ නැද්ද? ඒ නිසා එක් දිනක් පසේ බුදුරජාණන් වහන්සේලා වැඩියට පස්සේ පෙරහණෙන් ඒ පෙරු වතුරෙන් පාදවල උන්වහන්සේලාගේ පාදවල තෙල් ගල්වලා ඒ සම්බහණය කරමින් ඉන්නවා. ඒ කියන්නේ දැන් මේ දානමානාදී පූජා කරලා ඒ සියලු කටයුතු කරලා උන්වහන්සේලාගේ පාද සම්බහණය කරන ගමන්
පසේ බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි මට රජබවට පත් වෙන්නට බැයිද ඒ වෙලාවේදී මේ පසේ බුදුරජාණන් වහන්සේලා මේ කුමාරයාට මතක් කරන කුමරුනි ඔබට මෙහිනම් රජබවට පත් වෙන්නට බෑ නමුත් මේන් 123ක් ඈත තියෙන ගන්ධාරට තක්ෂලා නුවර නම් ඔබට මේන් දවස් 7කට පස්සේ රජබවට පත් වෙන්නට පුළුවන් ඉතින් වනාන්තර මාර්ගයක් තියෙන යොදුන් 21යි යොදුනක් කියලා කියන්නේ හැතැම්ම 16ක් කියලානේ අපි දන්නේ සමහරක් කෙනෙක් මේ හැතැම්ම 12ක් කියලාත් අදහස් කරනවා ඉතින් මේ වගේ බොහෝ දුර ගමනක් ඉතින් යොදුන් 100කින් යන්න පුළුවන් මාර්ගිකුත් තියෙනවා නමුත් ත්‍රිජු යනවා නම් මේ කාන්තාරය හරහා යනවා නම් යොදුන් 50කින් යන්න පුළුවන් හැබැයි අමනුෂ්‍ය කාන්තාරයක් ඉතින් මේ කරුණ මතක් කරාට පස්සේ මේ වීරියවන්ත කුමාරයා පසේ බුදුරජාණන් වහන්සේලා වන්දනා කරලා උන්වහන්සේලාගෙන් පිරිත් පැන් පිරිත් නූල් පිරිත් කෙරු වැලි මේ වගේ දේවල් ආරක්ෂාව පිණිස ඉල්ලගෙන මේ ගමන යන්නට පිටත් වෙනවා තමන්ගේ මාලිගාවට ගිහිල්ලා ගමන යන්න සූදානම් මේ දිහිතවත් වූ පුරුෂයෝ 5 දෙනෙකුත් මේ කුමාරයා හා එන්න හදනවා ඒ වෙලාවේදී පසේ බුදුරජාණන් වහන්සේ කියපුවත් මේ කුමාරයාට මතක් වෙනවා මොකද මේ කාන්තාරයේ ඉන්න යක්ෂණියෝ මිනිසය ඇලෙන අරමුණු මවාපාමින් ඒ පුරුෂයන්ව අල්ලාගෙන වසන් කරගෙන ආහාරයට ගන්නවා ඉතින් ඒක නිසා මේ එන්න හදන පුරුෂයන්ට මතක් කරනවා ඔබලා මාත් එක්ක එන්න එපා මොකද කාන්තාරයේ මේ වගේ අමනුෂ්‍ය ප්‍රශ්න තියෙනවා ඉතින් මේ පිරිස කියනවා ඔබ වගේ උත්මෙක් අපි ළඟ ඉද්දී අපි ඒවට පෙළඹෙනවද අපිත් එන්න ඕනේ කියනවා කොච්චර එපා කිව්වත් අහන්නේ බලවත් පෙරත්ත නිසා බෝධිසත්වයන් වහන්සේගේ අවසරය ලැබෙනවා මේ පස් දෙනත් බෝධිසත්වයන් වහන්සේ සමග දැන් මේ ගන්ධාර රට තක්ෂලා නුවරට යන්න පිටත් වෙනවා අපේ බෝධිසත්වයන් වහන්සේ තිතින් දෙමාපියන් මේ පසේ බුදුරජාණන් වහන්සේලා වන්දනා කරලා ඒ මතක් කරලා ඒ කියන්න ඕන කටයුතු සියල්ලක්ම කරලා මේ පස් දෙනත් එක්ක දැන් ගමන පිටත් වෙනවා කාන්තාර මාර්ගයටත් එනවා කාන්තාර මාර්ගයේ ඉන්න යක්ෂණියෝ තමන්ගේ ඒ කරන සුපුරුදු ක්‍රියාව නැවතත් ආරම්භ කරනවා මේ පුරුෂයන් ඒ කියන්නේ මේ සියලු සත්වයන් කැමති ඇස් කන් ආසාදිය පිනවන්න නමුත් මේ සත්වයන්ගේ විවිධත්‍යනුව සමහර කෙනෙක් රූපයට බොහොම ආකර්ෂණය වෙනවා තව කෙනෙක් ඊට වඩා ශබ්දයට ආකර්ෂණය වෙනවා තව කෙනෙක්ට බොහොම දැඩිව ආකර්ෂණයක් ඇති වෙන්නේ දැඩිව කෙලෙස ඇති වෙන්නේ මේ සුවඳ සම්බන්ධව තව කෙනෙක්ට ආහාර සම්බන්ධව තව කෙනෙක්ට ස්පර්ශය සම්බන්ධව ඉතින් ඒ නිසා මේක දන්න මේ යක්ෂණියන් ඒ පුජ්‍යලයන්ට ගැළපෙන ආකාරයේ දේවල් මවාගෙන කොහොම හරි මෙයින් එකට අහුවෙන්න ඕනේනේ ඒ කැමති පුරුෂයා වසන් කරගන්නවා ඉතින් කාන්තාර මාර්ගයට පිවිසියාට පස්සේ බොහොම ලස්සන රූප මවාගෙන මොවුන් මේ ආපන ශාලාවක් වගේ බොහොම සමෘද්ධිමත් ගම්මානයක් මවාගෙන බොහොම ලස්සන රූපවලින් බබලමින් ඉන්නවා. ඉතින් මේ රූපයට වඩාත් ලොල් පුරුෂයා ටික ටික පව බහින්න පටන් ගන්නවා. ඉතින් බෝධිසත්වයන් වහන්සේ අහනවා ඔබ කුමක් නිසාද පසු බහින්නේ? නෑ කුමරිනි මගේ පාරිදෙනවා. බෝධිසත්ව කුමාරයාට තේරෙනවා පාරිදෙනවා නෙමේ මොහු රූපයට ඇල්ලා ඉන්නේ. ඒක නිසා කියනවා පුරුෂය ඔය මිනිසයන් නෙමෙයි ඔය යක්ෂණියන් ඔබව රූපයට බැඳ තබාගෙන ඔබ ආහාරයට ගන්න යොමු උත්සාහ කරන්නේ නමුත් මේ රූපයට ලොල් වෙච්ච පුරුෂයාට එයින් මත් වෙලා ඉන්න පුරුෂයාට මේක වැටහෙන්නේ නැහැ ඒක තමයි කෙලෙස් වල ස්වභාවය යම් කිසි දෙයකට ආකර්ෂණය වුණාම හොඳ නරක නොපෙනී යනවා මේ පුරුෂයාටත් ඒ වැඩේමයි වෙන්නේ මොහු කියන දේ අහන්නේ ඒ යක්ෂණියන් ළඟට යනවා යක්ෂණියත් ලස්සන රූප මවාගෙන ඉන්නේ ඉතින් ලස්සන රූපයෙන් ඔහු පොළඹවාගෙන ඒ මොහු සමග ලෝකාස්වාද රති යෙදිලා අවසානයේ මොහු ආහාරයට ගන්නවා. ওই විදිහටම මිහිරි ශබ්ද ඇතිව ඒ වගේම රසවත් ආහාර පාන ඇතිව ඒ වගේම බොහොම සිනිඳු ස්පර්ශ ඇති ඇතිරිලි කොට්ට මෙට්ට මේ වගේ දේවල් මවාගෙන මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ මෙන්න මේවට ඇලෙන පුරුෂයන්ව අල්ලගෙන දැන් මේ පස් දෙනාම ආහාරයට ගන්නවා. බෝධිසත්වයන් වහන්සේ සමග ඒ පැමිණිච්ච පුරුෂයන් පස් දෙනාම කොහොමරි ඒ විදියට ආකර්ෂණය කරගෙන ඔවුන් සමග තමන්ට අවශ්‍ය සියලු කටයුතු කරගත්තට පස්සේ ඔවුන් මරලා ආහාරට අරගෙන
තවන්ගේ අරමුණ ඉටු කරගන්න මේ යක්ෂණියන් අතරේ ඉන්න එක යක්ෂණියක් කල්පනා කරනවා මේ පුරුෂයාට නම් බොහොම තද හිතක් තියෙන්නේ කොහොම හරි මොහු මරාගෙන ගන්න ඕනේ කියලා මොහු පස්සෙන් එන්න පටන් ගන්නවා නමුත් මේ කුමාරයාගේ තේජස විශේෂයෙන් පිරිත් පැන් පිරිත් නූල් මෙන්න මේ ආදී දේවල් වල තේජස නිසාම යක්ෂණියට ලං වෙන්න බෑ ඇයි දුරින් දුරින් එනවා කාන්තාර මාර්ගයත් ඉක්ම යනවා මේ වනාන්තරයක් දැන් හම් වෙන්නේ. ඒ වෙලාවේ මේ වනාන්තරයට ඒ තමන්ගේ දර කපා ගැනීම ආදී කටයුතු පිණිස ආපු අය. මේ කාන්තාවගෙන් අහනවා අර කවුද? ඒ මගේ ස්වාමියා. ඉතින් ඒ වෙලාවෙන් බෝධිසත්වයන් වහන්සේ ප්‍රකාශ කරනවා මම මගේ බිරිඳනේ මම යක්ෂණියක්. මාත් තමග ආපු ඒ පුරුෂයන් පස් දෙනාම ආහාරයට ගත්තා. ඒ වෙලාවේ මේ තනත්ිය ප්‍රකාශ කරනවා ඔහොම තමයි ස්වාමීවරු කේන්ති ගියාම තමන්ගේ බිරිඳට යක්ෂණිය කියලා කතා කරනවා. ওই විදිහට මේ ගම්මාන පසු කරන් යද්දී කවුරුත් අහද්දී ওই විදිහට තමයි උත්තර දෙන්නේ. මම සමහරක් විට මේ දරුවෙක් ඇති කෙනෙක් විදිහට දරුවෙකුත් මවාගෙන යනවා. බඩදරු කෙනෙක් විදිහට වෙස් මාරු කරගන්නවා. මේ කොහොම කරත් බෝධිසත්වයන් වහන්සේවට ආකර්ෂණය වෙන්නේ නැහැ. මගේ දිගට අහන අයට අර විදිහට පිළිතුරු දෙමින් දැන් ගන්ධාරට තක්ෂලානවර දොරටුව වෙතත් සමීප වෙනවා. එදා රෑ ඒ දොරට ශාලාවේ අපේ බෝධිසත්වයන් වහන්සේ නිදි වර්ජිතව ගත කරනවා. ඒ ශාලාව වටේ පිරිත් නූල් ඇදලා පිරිත් තලි හැලා තමන්ගේ හිසරත් පිරිත් තලි ආදී හැගෙන දැන් ආරක්ෂාව එදාගෙන කඩුවත් අරගෙන රෑ පහන් කරනවා. අර යක්ෂණිය ශාලාව ඇතුළට ඇතුළීමට තරම් බලයක් ශක්තියක් නැති නිසා එළියේ වාසය කරනවා. ඊළඟ දවසේ උදෑසන උයනට යන මේ තක්ෂලානුව රජතුමා මේ යක්ෂණියගේ රූපශ්‍රිය දැකලා ඒ රූපශ්‍රිය ඇලිච්ච සිතින් පුරුෂයෙක් කියලා විමසනවා අර කාන්තාවට ස්වාමියෙක් ඉන්නවද කියලා විමසන්න කියලා. ඒ වෙලාවේ ඒ රාජපුරුෂයෙක් ඇවිල්ලා මේ යක්ෂණියගෙන් විමසනවා ඔබේ ස්වාමියා කවුද? ඔබට ස්වාමියෙක් ඉන්නවද? යක්ෂණිය ප්‍රකාශ කරන වර ශාලාවේ ඉන්නේ මගේ ස්වාමියා. බෝධිසත්වයන් වහන්සේ ප්‍රකාශ කරනවා මම යක්ෂණියක්. මගේ බිරිඳ නෙමෙයි. නමුත් අර විදිහටමයි අය පිළිතුරු දෙන්නේ. ඔහොම තමයි කේන්ති ගියාම ඒ තමන්ගේ බිරිඳට ස්වාමීවරු වහන්සේ ප්‍රකාශ කරනවා. කොහොම හරි මේ පණිවිඩය දැනගන්න රජතුමා අස්වාමික වස්තුව රාජසන්තකයි කියලා මේ යක්ෂණිය අරගෙන රජමාලිගාවට යනවා. පින් උතුනේ රජමාලිගාවට ගිහිල්ලා ඒ නාගෙනීම ආදී කටයුතු කරලා සුවඳ සුණු ගාලා ශ්‍රීයන් මස්තකේ දැන් රාත්‍රී භෝජන අනුභව කරලා ඉන්න රජතුමාව තමන්ගේ දිව්‍ය පහසෙන් වසන් කරගන්න යක්ෂණිය මේ රජතුමාගෙන් ඉල්ලා සිටිනවා තමන්ට සියලු බලය දෙන්න කියලා. මොකද මම ප්‍රකාශ කරනවා මාව මාර්ගෙදී ඔබ එක්කන් ආවේ. කවුරු හරි මට මොනව හරි කිව්වොත් එහෙම ඔබේ අම්මා කවුද? ඔබේ තාත්තා කවුද? ඔබ මගේ දිනේද එක්කන් ආවේ කියලා මට අපහසුයි. නමුත් මට බලයක් තිබුණොත් එහෙම කවුරුත් එහෙම කියන්නේ නැහැ කියලා. රජතුමා ප්‍රකාශ කරනවා රට පාලනය කරන්න විතරයි මට අයිතිය තියෙන්නේ. ඒ කියන්නේ මේ දඬුවම් දෙන අයට දඬුවම් දෙන්නේ ඒ වගේ කටයුතු කරන්න. රටේ රජකමට මට ඔබව පත් කරන්න අයිතියක් නැහැ. ඒ වෙලාවේ මම ප්‍රකාශ කරනවා මේ අන්තක්පුරයට මට අවසර දෙන්න. ඒ වෙලාවේ යක්ෂණී ප්‍රකාශ කරනවා එහෙමනම් මට මේ රාජ අන්තක්පුරයේ ඇතුළත ඒ අධිපතිකම දෙන්න කියලා. ඒ වෙලාවේ මේ යක්ෂණියගේ දිව්‍ය පහසට වසඟ වෙලා ඉන්න ඇල්ලා ඉන්න රජතුමා ඇගේ ඒ ඉල්ලීම් ප්‍රතික්ෂේප කරන්නට බැරිකම නිසා ඇයට අවසර දෙනවා එහෙනම් මේ අන්තපුරයේ බලය ඔබට පවතිනවා කියලා. ඉතින් ඒ තමන්ට ඒ බලපදේශය ලැබිච්ච නිසා යක්ෂණියට දැන් පුළුවන් තමන්ට කැමති දෙයක් කරන්න. ඒ නිසා රජතුමා නින්දරණකම් බලන් ඉඳලා තමන්ගේ යක්ෂපුරයට ගිහිල්ලා ඒ යක්ෂ පිරිස එක්කන් ඇවිල්ලා ඒ අන්තපුරයේ ඇතුළත ඒ කියන්නේ මේ ඇතුළුණුවරේ ඉන්න මිනිස්සයා විතරක් නෙමෙයි සුනකයන් ගවයන් මේ සියලුම දෙනාගේ ඇට පමණක් ඉදිරණ ආකාරයෙන් ඒ මස් අනුභව කරලා ඔවුන් මරණයට පත් කරලා උදෑසනම තමන්ගේ යක්ෂපුරයට යනවා. පිටත නුවරේ ඉන්න මිනිස්සු බලනවා වෙනදා වගේ නෙවෙයි තාම මේ ඇතුළු නුවර දොරට ඉවෘත වෙලා නැහැ. ඉතින් දොරට ඉවෘත වෙන්නේ නැති නිසා මේ මහ ජනතාව මේ දොර කඩලා ඇතුළු වෙනවා. බලනකොට පින්වත්නි කාටද දැක් ගන්න හම්බෙන්නේ නොස්තූ දර්ශනයක්. හැමතැනම ඇට සැකිලි. පණ තියෙන එක සතෙක්වත් නැහැ. ඒ නිසා මේ පිරිස තේරුම් ගන්නවා අර නගර දොරටුවේ ශාලාවේ ඉඳගෙන ඒ පුරුෂයා කරපු ප්‍රකාශය ඇත්ත. මේ යක්ෂණියක් අපේ රජතුමාත් මෝඩ වෙලා මැයව අගබිසව කරගත්තා. ඉතින් අර විදිහට
ඒ කාන්තාව පස්සෙන් එනකොට නොඑක් මායාව මවාපාද්දි ඒ සියලු කරුණු හැමේ නොසලී ඉඳලා මේ යක්ෂණියට වසඟ නොවෙච්ච පුරුෂයා නම් සැබවින්ම ශ්‍රේෂ්ඨ කෙනෙක් බොහොම වීරියවන්ත කෙනෙක් ඒ නිසා මේ රටේ රාජ්‍යයට එතුමා තමයි සුදුසු කියලා ඔහුට රටේ රජකමට ආරාධනා කරනවා ඉතින් අපේ බෝධිසත්වයන් වහන්සේත් ඒ නුවර රජබවට පත් වෙලා දස රාජ ධර්මෙන් ආකෝප්‍යව මේ රට පාලනය කරනවා පින්වතුනි ජාතක දේශනාමයෙන් අවසන් වෙනවා සිත ආරක්ෂා කරගැනීමේ වටිනාකමයි මෙයින් දැක්වෙන්නේ තෙල් පාත්‍රයක් පුරවගෙන ඒ වදකේ පිටපසෙන් එද්දි ඒ තෙල් පාත්‍රය අර පිරිසක් මැද්ද අරන් යද්දි කොයිතරම් පරිස්සම් කරගන්න ඕනද ඒ විදිහට හිත ආරක්ෂා කරගන්න ඕන කියන එකයි මේ ජාතක දේශනා තුළින් අපට ලැබෙන ආදර්ශය බුදු පියාණන් වහන්සේ ඒ වදකේ සම්බන්ධ කීවේ ඒ කාරණාව තුළත් උපමාවන් තිබුණේ පින්වත්නි වදකයා කියලා කිව්වේ මාරයාට කඩුව කිව්වේ කෙලස් වලට ඒ වගේම තමයි රජිතමා කිව්වේ කර්මයට අර තෙල් පාත්‍රය අරන් යන පුරුෂයා කිව්වේ සතිපට්ඨානේ දෙන යෝගාවචරයාට ඉතින් ඒ යෝගාවචරයා අර තෙල් පාත්‍රයක් අරන් යන පුරුෂයාටත් වඩා බොහොම පරිස්සමට තමන්ගේ හිත ආරක්ෂා කරගන්න ඕනේ එහෙම නැති වුණත් එහෙම මේ ජාතක දේශනාවේ සඳහන් වුණා වගේ බොහෝ විපත් වලට ලක්වන්නට සිදු වෙනවා පැවිද්දන්ට විතරක් නෙමෙයි ගිහි පිරිසටත් මේ ජාතක දේශනාව බොහොම ආදර්ශයක් ඉතින් මේ ජාතක අට කතාවේ මේ කාරණාව තවත් විස්තර කරමින් ගාථා කීපයක් සඳහන් වෙනවා අපි ඒවත් විමසලා බලමු මුලින්ම සඳහන් වෙන්නේ අපි මේ මාත්‍රිකා කරපු ගාථාව එහි තේරම කාටත් මතක ඇති ඒ මුවමිට දක්වා පිරිච්ච නමුත් මේ පිටතට නොවැගිරෙන විදිහට ඒ තෙල් බොහොම ඉහළට පිරලා තියෙන මේ පාත්‍රයක් ආරක්ෂා කරගන්න වාගේ තමන්ගේ සිත ආරක්ෂා කරගන්න කියන එකයි ඒකෙන් කියවෙන්නේ සඳහන් වෙනවා මේ සිතම නැහි කොයි විදිහෙ දෙයක්ද කියලා දුන්නික් ගහස්ස ලහුනෝ යත්ත කාම නිපාතිනෝ චිත්තස්ස ධමතෝ සාධු චිත්තං දන්තං සුඛවහං මොකද්ද ඒකේ තේරුම මැඩපවත්තන් අපහසු ඉක්මනට වෙනස් වෙන ඒ කියන්නේ ඉක්මනින් කාමයට යොමු වෙන කුමන හෝ අරමුණක එලිලාමින්ද කැමති වෙන මේ සිත දමනය කරගන්න එක බොහොම යහපත් යම් කිසි කෙනෙක් ඒ අන්දේ මේ සිත දමනය කරගත්තොත් ඔහුට බොහොම යහපතක් වෙන්නේ අම්මට තාත්තටවත් එවැනි යහපතක් කරන්නට බෑ ඒ වගේම තවත් ගාතාවක් මේ සඳහන් වෙනවා සුදුද්දසං සුනිපුණං යත්ත කාම නිපාතිනං චිත්තං රක්ඛේත මේධාවි චිත්තං ගුත්තං සුඛවහං මේ සිත කියන්නේ දකින්න තිත අපහස දෙයක් බොහොම සියුම් දෙයක් කැමැති අරමුණක තමයි නිතර වැටිලා ඉන්න කැමැති වැටිලා ඉන්න කැමැති මේ වගේ සිත නොනැත්ත ආරක්ෂා කරගත්තොත් අන්නේ රැකගත් සිත බොහොම ලොකු සැපක් තමන්ගේ ජීවිතයට ලබා දෙනවා කියන එක ඒ ගාථාවේ අර්ථය තවත් ගාථාවක් සඳහන් වෙනවා දුරංගමං ඒකචරං අසරීරං ගුහාසයං යේ චිත්තං සංඤමිස්සන්ති මොක්ඛන්ති මාර බන්ධනා සිත කියන්නේ බොහොම දුර ගමන් කරන දෙයක් තනිව තමයි හැසිරෙන්නේ පෙනෙන රූපයක් නැහැ හදවත කියන ගුහාවෙහි තමයි වාසය කරන්නේ මේ විදිහේ ස්වභාවයේ ඇති සිත යම් කිසි කෙනෙක් සංවරය කරගත්තොත් අන්නහු මාර්යාගේ බැම්මෙන් නිදහස් වෙනවා කියන එක මේ ගාථාවේ අර්ථය ආදීන වශයෙන් සිත සලකන විට ඒ පිළිබඳවත් ගාථාවක් සඳහන් වෙලා තියෙනවා අනවට්ඨිත චිත්තස්ස සද්ධම්මං අවිජානතං පරිප්ලව ප්‍රසාදස්ස
පඤ්ඤාන පරිපූර්ති. එක අරමුණක ඉන්නේ නැති සත්‍ය ධර්මය නොදන්නා වූ නිරන්තරයෙන් සැලෙන සද්ධාවෙන් යුක්ත, ඒ කියන්නේ එකඟ වූ, ඒ කියන්නේ බොහොම දැඩි සද්ධාාවක් නැති, ඒ වගේම එක අරමුණක ඉඳ බැරි සත්‍ය ධර්මය දන්නේ නැති හිතක් තියෙනවනම් අන්නේ හිත තියෙන තනත්තාගේ නුවණ වැඩෙන්නේ නැහැ කියලා ප්‍රකාශ වෙනවා. ස්ථීර කමඨහං ඇත්තවගේ සිත කොයි වගේද කියලා දක්වන්නටත් ගාථාවක් සඳහන් වෙලා තියෙනවා. අනවස්සුත චිත්තස්ස අනන්වාහත චේතසෝ පුඤ්ඤ පාප පහිනස්ස නත්ථේ ජාගරතෝ භයං. රාගයෙන් යම් සිතක් තෙත් වෙලා නැත්නම්, දේශයෙන් තෙත් වෙලා නැත්නම්, දැඩි නැත්නම්, පින්පව් දුරු කරලා නම් තියෙන්නේ, අන්නේ කෙනා රහතන් වහන්සේ කෙනෙක්. ඉතින් ඒ කෙලෙස් නිදි නැති පුජ්‍යලයාට කිසිම බයක් නැහැ. ඒක තමයි මේ ගාථාවේ අර්ථය. තවත් ගාථාවක් සඳහන් කරලා තියෙනවා, පහන්දනං චප්පලං චිත්තං දුරක්ඛං දුන්නිවාරයං උජුං කරෝති මේ ධාවි උසුකාරෝව තේජනං. සිත කියන්නේ ඒ මේ අත පයින දෙයක්, එක තැනක ඉන්නද දෙයක්. රකින්න බොහොම අපහසුයි, වැළැක්වීමට බොහොම දුෂ්කරයි. ඒ විදිහේ සිතක් දමනය කරගන්න පුළුවන් නොනැත්තේමයි. ඉතින් ඒ නොනැති කෙනා ඒ විදිහේ ස්වභාවයෙන් යුතු සිත දමනය කරගෙන ඒ ඍජුව පවත්ත ගන්නවා නම්, ඍජු බවට පත් කරගන්නවා නම්, කොහොමද හී වඩුවෙක් ඒ හී කෙලින් කරගන්නවා මගේ. අන්නේ කෙනාට තමයි මේ කෙලෙස් බැම්මෙන් නිදහස් වෙන්න පුළුවන් කියලා සඳහන් කරනවා. ඒ කියන්නේ ලී වලින් නොයෙක් ඒ කර්ම කරන, ඒ කියන්නේ මේ වඩු වැඩ කරන ඒ වඩුවන්, ඒ ලී වලට කොයිතරම් අපිරු දේවල් කරනවද බලන්න. කැලෑවේ තියෙන ගහක්. නමුත් තමන්ගේ නිවසට ගෙනල්ලා, ඒ වඩු මඬුවට ගෙනල්ලා, ඔවුන් අවසානයේදී හරිම ලස්සන දේවල් නිර්මාණය කරනවා. ඒ විදිහට මේ නුවණැත්තත් දැන් ඒ පණ නැති දෙයක් නේ ගහ කියන්නේ, එහෙම නෙමෙයි. තමන්ගේ සිතක් දමනය කරලා ලස්සනට හදාගත්තොත් අන්න ඒක තමයි මේ සිතට කරන්න පුළුවන් හොඳම දේ. නුවණැති කෙනා ඒක තමයි කරන්නේ කියලා මේ ගාථාවේ අර්ථය හැටියට අපට දැක් ගන්න පුළුවන්. ඒ වගේම පත්තයානෝ දිසං අගත පුබ්බන්ති කියලා සඳහන් වුණානේ, අන්නේ දිසාව ගැනත් මේ සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ තමන්ගේ මේ කයානුව යන සිහියනේ තියෙන්නේ කායගත සතිය. කමටහං අරඹලා මේ අකුල් නැති සසරෙහි පෙර නොගියාව දිසාව ප්‍රාර්ථනා කරමින් බලාපොරොත්තු වෙමින් තම සිත රැක් ගන්න යුතුයි කියන ඒ අදහස ඉන්න කෙනා දිසාව කුමන්ද කියලා දැනගන්නකොට ඒ සඳහා මේ ගාථාවක් සඳහන් කරලා තියෙනවා. මාතා පිතා දිසා පුබ්බා ආචාරියා දක්ඛිනා දිසා පුත්ත දාරා දිසා පච්චා මිත්තා මච්චාච උත්තරා දාසකම් කරාහෙට්ටා උද්ධං සමන බ්‍රාහ්මනා ඒතා දිසා නමස්සෙය අලමත්තෝ කුලේ ගිහීති. අර්ථය, මව්වියෝ පෙර දිසාව, ගුරුවරු දකුණු දිසාව, අමුදරුවෝ යට දිසාව, යහළ මිතුරන් උතුරු දිසාව, මහාන බමුණෝ උඩ දිසාව, දසදස්සෝ යට දිසාව. ඉතින් මේ දිසාවන් හයක් සඳහන් කරනවා. ඉතින් ගෙහි වසන, ඒ කියන්නේ මේ ගිහි ගෙහි වාසය කරන ඒ දියුණුව කැමැත්තන් විසින් මේ දිසා නමස්කාර කරන්නට ඕනේ. මෙහිදී ඒ ඒ පුජ්‍යලයන් දිසා වශයෙන් කියලා තියෙනවා. නමුත් දිසා චතස්සෝ විදිසා චතස්සෝ උද්ධං අධෝ දස දිසා ඉමායෝ කතමං දිසං තිට්ඨති නාගරාජා යමද්දසා සුපිනේ චබ්බිසානන්ති. සඳහන් වෙනවා සිහිනෙන් දුටු දල සයක් ඇති
ඒ ඇත් රාජයා සිව් දිසා සිව් අනු දිසා උඩ යට යන මේ දස දිසාවන්ගෙන් කවර දිසාවක සිටීද කියන අර්ථය මෙහිදී මේ පෙරදිග ආදී සාමාන්‍ය දිසාවන් පිළිබඳව කියලා තියෙනවා අනගාරිනෝ අන්නද පානවත්තදා අවහායිකානම්පි දිසං වදන්ති ඒසා දිසා පරමාසේත කේතු යං පත්වා දුක්ඛී සුඛිනෝ භවಂತಿ අර්ථය සඳහන් වෙනවා මේ පින්වත් සේත කේතු ගිහි ගිහි වෙසමින් ආහාර පාන වස්ත්‍ර දෙන්නෝද සුගති ලෝක වලට කැඳවන හේයින් මහන බමුණෝද ඒ දිසාවෙයි කියති යම් දිසාවකට පැමිණ දුකටපත් වූ සැපතටපත් වෙද්ද ඒ දිසාවිත උසස්ස කියලා දිසාවන් දැක්කුවා නමුත් මේ නිවන කියන දිසාව මේ සියල්ලෙන්ම තොරයි ඒ දිසාවනු දැනගෙන සිතේ ස්වභාවයක් දැනගෙන සිත ආරක්ෂා නොකරගත්තොත් වෙන ආදීනව දැනගෙන බොහොම හොඳ සිත පිළිබඳව ලබාගත දැනුමකින් යුක්තව ඉන්න මේ මොහොතේදී බුදු පියාණන් වහන්සේ මේ ජාතක දේශනාව අවසන් කරමින් ඒ ගල්පන පූර්වාපර සංදිත් අපි දැනගන්නට වටිනවා තින්වත්නි එදා පිරිසනම් බුදු පිරිසයි එදා ඒ රජබවටපත් උනේ ඒ සියලු බාධකයන් මැදගෙන ඒ යක්ෂණියන්ගේ ඒ මායාවලට උගුල්වලට හසුන වී ඒ කටයුතු කරපු වීරයවන්ත පුරුෂයාණන් අපේ ලෞතර බුදු පියාණන් වහන්සේ ඒ බව දක්වමින් තමයි බුදු පියාණන් වහන්සේ මේ ජාතක දේශනාව අවසන් කරන්නේ